සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග ධම්ම සවන කාලෝ අයං වදන්තා ධම්ම සවන කාලෝ අයං වදන්තා ධම්ම සවන කාලෝ අයං වදන්තා නමුතස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමුතස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමුතස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස ඒ භාග්‍යවත් අරහතු සම්මා සම්බුදු රජාණන් සේත මම නමස්කාර කරමි මාගේ නමස්කාර වේවා කේනස්සු නියුතෝ ලෝකෝ කේනස්සු ප්‍රකාශති කිසාබිලේපනං බ්‍රෝහි කිං සුතස්ස මහභයන්ති පින්නතුනි අද ධර්මානුශාසනයට අපි මාතෘකා කරගන්නේ අජිත කියන සූත්‍රය. ඒ සූත්‍රය මූලාශ්‍රය හැටියට තියාගෙන ඔබට ඔබේ ජීවිතයේ මුණ ගැහෙන ප්‍රශ්න අප්‍රමාණව තියෙනවා. ඒ ප්‍රශ්නවලට පිළිතුරු හැටියට මේ දේශනාව ජීවිතයට එකතු කරගන්න. හැමෝම මේ වෙලාවේ හිතනවා, කල්පනා කරනවා. මේ ඔක්කොම සිත මුල් කරගෙනයි සිද්ධ වෙන්නේ. සිතක පහළ වෙන්නේ මොනවද? සිතුවිලි. සිතක පහළ වෙන්නේ මොනවද? සිතුවිලි. දැනුත් සිතුවිලි පහළ වෙනවද නැද්ද? පහළ වෙනවා. දැන් පහළ වෙන සිතුවිලි මොනවද? මොනව කියන්න හදනවද දන්නේ නැහැ. කුසල් සිතුවිලි. කාම කුසල් සිතුවිලි පහළ වෙනවා. හොඳයි. සිතක පහළ වෙන ඒ සිතුවිලි මොන පාටද? පින් පාටයි. සිතුවිලි මොන පාටද? පාටක් තියෙනවද? පාටක් නෑ. පේන්න නම් පාටක් නෑ. එහෙනම් ඒකත් දැනගෙන යන්න ඉස්සරහට. කේන්ති එනවද යනවද? එනව යනව හාමුදුරුවනේ. කේන්ති ආවම හොඳටමත් කේන්ති යනවා. යනවනේ වෙනවා.
කේන්ති ආවම පණින්නේ මොන කට්ටද? රතු කියලා විතරයි නැහෙන්නේ. කොළ කට්ට, නිල් කට්ට එහෙම පණින්නේ නැද්ද? කේන්ති ආවම පණින කට්ට රතු කට්ට. හරිනේ? සමහර අය කියන දැන් මට 84,000 නැගලා ඉන්නේ කියලා. ඔය ඇත්තටම 84,000 නැගපු අවස්ථාවක් නැද්ද? ඔව් එතකොට ආයෙ බඩ කියලා වැඩකුත් නැහැ. ධර්මස්කන්ධත් 84,000යි. ඒකත් එහා ගියා. ඔන්න දැන් සිතුවිලි වලට පාට නැහැ කියලා ඔබ කියවනේ. හැබැයි කේන්ති ගියාම පණින්නේ නිල් කට්ට. නැහනේ? වැරදුනද? මොන කට්ටද? රතු කට්ට. ද්වේෂය, තාපය, ගින්න, දැවෙන, පිච්චෙන, උණුසුම් වෙන ස්වභාවය. ද්වේෂය රට, දේශේ ස්වභාවය. එහෙනම් ද්වේෂය කියලා කියන්නේ උණුසුම, තාපය, ගින්න, දැවෙන, පිච්චෙන ගතිය. ඔය කිව්ව වචනවල පාට මොකක් වගේද? රතු, රතු. එහෙනම් සිතුවිලි වලට පාට තියනවා වගේ දැන් හිතෙන්නේ නැද්ද? සිතුවිලි පහළ වෙන්නේ කොහෙද? සිතේ. සිතේ පහළ වෙන සිතුවිලි මොන පාටද? එක එක පාට. කේන්ති ගියාම සිතුවිලි වලින් නිකුත් කරන වර්ණය කලයක රතු. දැන් කේන්ති ගිය කෙනෙක් ළඟින් යනකොට සාමාන්‍ය ගිනි ගොඩක් ළඟ ඉන්නවා කියලා. රස්නේ දැනෙනවා. කියනවා මම පිච්චනවා. ඇතුලෙන් මම දැවෙනවා. නේ? එහෙම වෙන්නේ. දැන් ඔන්න අපෝ කිය සිතෙහි පහළ වෙන්නේ මොනවද? සිතුවිලි. සිතුවිලි වලට පාට තියෙනවද? දැන් තියෙනවා නේ? දැන් තියෙනවා. ඉස්සලා තිබුණේ නැහැ. ඉස්සලා තිබුණා. තියෙනවා කියලා පෙනුනේ නැහැ. එහෙනම් සිතුවිලි වලට පාට තියෙනවා. පාට වලට අගයක් තියෙනවද? හොඳට හිතලා කියන්න. අගයක්? ඔව් තියෙනවනේ. ලාරතු, රතු, තදරතු. වඩා ප්‍රබල ලාරතු. තදරතු. ශක්තිය වැඩි නේ. එහෙනම් ඔන්න සිතුවිලි සිතේ පහළ වෙනවා. සිතුවිලි සිතුවිලි වලට වර්ණ තියෙනවා. වර්ණයට අගයක් තියෙනවා. වටිනාකමක් තියෙනවා. අගයක් තියෙනවා. අගයට ශක්තියක් තියෙනවද නැද්ද? තියෙනවනේ. දැන් කේන්ති ගියාම ගමන වේගය, ගමනේ වේගය අඩු වෙනවද වැඩි වෙනවද? වැඩි වෙනවා. කුසිය තියෙන්නේ අඩි 10යි. එක වෙන්ජනයක් වෙනකොට යාපනයට යන ගමන් වේගේ ඇවිදිනවා. ගමනේ වේගයෙන් මැරලා බැලුවොත් වෙන්ජන දෙක තුනක් හදපුට යාපනය. දිගට ගියොත් කකුල් වල දෝෂයක්ද? කතා කරන්න බැරි අයත් කේන්ති ගියාම වේගෙන් නැති වචන එනවනේ. කතා කරනවා. කටේ දෝෂයක්ද? නැහැ. එහෙනම් කොහෙද දෝෂේ? සිතේ. මේ ලෝකය කියලා කියන්නේ දැන් ඔන්න ඒ චක්‍රේ පැත්තකින් තියන්නකෝ. සිතේ පහළ වෙන්නේ මොනවද? සිතුවිලි. සිතුවිලි වලට වර්ණ තියෙනවද? ඔව්. වර්ණ වලට අගයක්, අගේට ශක්තියක් තියෙනවා. දැන් මට කියන්න පුළුවන් සිතුවිලි වලට කියන තව නමක් ධර්මානුකූල නෑ නෑ නෑ. චෛතසික කියලා කියන්නේ වෙන දෙයක්. අද සිතුවිලි වලට කියන තව නම් අරමුණු. හොඳයි. අරමුණු කියනවා. මට ඕන වචනේ නට ආවේ නැහැ. තවත් තියෙනවා සිතුවිලි. චේතනාද උත්තරේ දුන්නේ. චේතනාවත් බණ අහනවා. මොකක්ද සිතුවිලි වලට කියන තව නම? චේතනා. චේතනා. ඉන්නව නේද ශාලාවේ චේතනා? චේතනා. දැන් ඔය වචනය මුල් කරගෙන ධර්ම පාඩයක් අපි ඉගෙනගෙන තියෙනවා. කියන්න බලන්න. චේතනා මම බණ කියන්නේ මොනවද කියලා? චේතනාහම් වික්කවේ කම්මං වදාමි. චේතනාවයි කර්ම රැස් කරන්නේ. දැන් ඒ බණපදයේ දැන් තේරුණාද?
සිතු විලි මුල් කරගෙන කර්ම රැස් වෙන විදිහ බලන්න. දැන් එහෙමනම් සිතු විලි තමයි කර්ම රැස් කරන්නේ. කර්ම හදන්නේ. දැන් මේ අපට ඇහැට පෙනෙන, කනට ඇහෙන, නැහැට දිවට, ශරීරයට, මනසට දැනෙන යම් දෙයක් ලෝකේ වේනම් ඒ සියල්ලම සිතුවිල්ලක්ද නැද්ද? දැන් මේ ධර්මාසනෙ සිතුවිල්ලක්ද නැද්ද? මේ පුන් කලස් දෙක සිතුවිලි ටිකක්. මේ හැම එකක් මොනවද? සිතුවිලි. නිවස ගන්න. ඔබේ නිවස කියන්නේ සිතුවිලි ගොඩක්ද නැද්ද? සිතුවිලි ගොඩක්. මේ හැම දෙයකම සිතුවිල්ලක් තියෙනවා. ඔබේ ලෝකය, ඔබේ ලෝකය ඔබ හදාගෙන තියෙන කොහෙන්ද? ගල් වැලි, ගඩොල්, සිමෙන්ති වලින්ද? නෑ, සිතෙන් හදාගත්තේ. ගල් වැලි, ගඩොල්, සිමෙන්ති ඒවා අල්ලගත්තා. හිතෙන් මම මගේ කියලා හදාගත්තා. හැබැයි සිතුවිලි මයි ලෝකය. එහෙනම් ලෝකය කියලා කියන්නේ සිතුවිලි ගොඩක්. එකඟ නැතිනම් කියන්නේ නිකන් ඔහේ ආගෙන ඉන්න එපා. සිතුවිලි ගොඩක්. ජීවිතය කියලා කියන්නේම සිතුවිලි මාත්‍රයක්. එකඟද? නිකන් ඔළුවනන්න එපා. පස්සේ ආයෙ මං අහනවා ඔළුවන ප්‍රශ්න. එහෙනම් සිතුවිලි ගොඩක්. ජීවිතය කියලා කියන්නේ සිතුවිල්ලක්. සිතුවිලි මාත්‍රයක්. ලෝකය හදන්නේ, ලෝකෙ ඉදිරියට අරගෙන යන්නේ සිතමයි. චිත්තේන නීයති ලෝකෝ චිත්තේන පරිකස්සති. හිතම තමයි මේ ඔක්කොම ප්‍රශ්න ටික හදලා තියෙන්නේ. දැන් ඔබට තියෙන මේ ප්‍රශ්න ගැටළු වල අභ්‍යන්තරයට ගිහිල්ලා සිත විමසලා බලන ප්‍රශ්න දිහා, ඇහෙන ශබ්ද, ඔබේ කණෙන් හදාගන්න ප්‍රශ්න, මේ ඔක්කොගෙම ඇතුළට ගිහිල්ලා බලමු ඒ ප්‍රශ්න විසඳෙනවද කියලා. භාග්‍යවතුන් වහන්සේ මුණ ගැහෙන්න දවසක් ආවා අජිත කියලා මානවකෙක්. එයාගේ නම අජිත. හරිම නුවණක්කාරයි. ගෝල බාලයෝ හිටිය 1000ක්. තනියෙන් ආවේ නෑ. ඒ දහස සමගම ආව බුදුහාමුදුරු ළඟට. බුදුහාමුදුරු ළඟට ඇවිල්ලා ප්‍රශ්නයක් අහනවා. එකක් නෙවෙයි, ප්‍රශ්න ගණනාවක්. අද දේශනාවට මම මාතෘකා කරගත්තේ අන්නේ ප්‍රශ්න හතරක්. අජිත මානවක බුදුහාමුදුරු ළඟට ඇවිල්ලා අහන ප්‍රශ්න ටිකින් අපි දැන් අපේ ප්‍රශ්නවලට උත්තර හොයාගන්න යන්න. දැන් සිතුවිලි ගැන දන්නවා. සිතුවිලි උපදින්නේ කොහේද, ඒවට වර්ණ, ඒ වගේ ශක්තිය ගැන ඔබට දැන් විශ්වාසයි. දැන් අපි ඉගෙන ගන්න ඕන තවත් පුංචි උදාහරණයකින් ඔබේ ප්‍රශ්නයක් දිහා බලන විදිහ අපි ඉස්සෙල්ලා ඉගෙන ගනිමු. වාහනයක ඩ්‍රයිව් කරන රියදුරු සහ ඒ වාහනේ වාඩි වෙලා යනවා මැකැනික් බාස් කෙනෙක්. ඒ කියන්නේ වාහන ගැන හොඳටම දන්න කෙනෙක්. දැන් මේ දෙන්න වාහනේ යන ගමන් වාහනේ ශබ්දයක් එනවා. රියදුරුට දැනෙන්නේ කොහමද? දැන් වාහනයෙන් ශබ්දයක් එනවා. හරිනේ? අපි ගියත් ඔච්චරයි නේ. අපිට දැනෙන්නේ වාහනේ ශබ්දයක් එනවා. අර බාසු නැහැට මොකද දැනෙන්නේ? එයාට තේරෙනවා මේ ශබ්ද. දැන් බලන්න හිතට, හිත ගියේ කොහෙන්ද දන්නේ? වාහනයෙන් ශබ්දයක්. හැබැයි අර බාසු නැහැට, මැකැනික් බාසු නැහැට දැනෙනවා මේ ශබ්දය ආවේ වාහනයේ පිටුපස රෝදයේ රේසර් එකෙන්. මං ওই වචනේ අහගත්ත ඈ. මං දන්නෙත් නැ නේද උඹ කාවට. දැන් එතකොට එයාගේ හිත ගියා වාහනයේ පිටුපස රෝදයේ රේසර් එකට.
දැන් බලන්න. එතකොට දැන් එයා දන්නවා මේ වාහනේ මොකක්ද වුනේ කියලා. හැබැයි රියදුරා දන්නේ නැහැ. ශබ්දයක් ආව වාහනේ නතර කළා. අරයා ඊට වැඩිය දෙයක් දන්නවා. දැන් ඔබ මේ දේශනාව ඔබට ඇති වෙන ප්‍රශ්නේ ඇතුළට ගිහිල්ලා බලන්න ඕන. ඕනම ප්‍රශ්නයක් විසඳෙන්නේ එතනයි. අජිත මානවක ඇවිල්ලා ප්‍රශ්න කීපයක් ඇහුවා. කේනස්සු නිවුතෝ ලෝකෝ, මේ ලෝකේ වැහුනේ කුමකින්ද? වැහිච්ච බවක් ඇයි නොතේරෙන්නේ? මේ ලෝකේ ඇලුනේ කොහෙද? ඒ නිසා ඇතිවෙන මහ බය මොකක්ද? ප්‍රශ්න හතරක්ම තියෙනවා. මේ ලෝකය වැහුනේ කුමකින්ද? පළවෙනි ප්‍රශ්නේ. ලෝකේ වැහිලාද විවෘතයිද? ඈ? වැහිලාද විවෘතයිද? වැහිලා. ඔන්න එහෙනම් අජිත මානවකගේ ප්‍රශ්නේ මොකක්ද? ලෝකය වැහුනේ කුමකින්ද? ලෝකේ වැහිලා නම් කුමකින්ද වැහුනේ ලෝකේ? ඔව්. අවිද්‍යාවෙන් වැහුණා. හොඳයි. අජිත මානවක දන්නේ නැති වුණාට මේ ඇත්ත දන්නවා. අජිත මානවක ඇවිල්ලා ඇහුවේ මොකද්ද? ලෝකේ වැහුනේ කුමකින්ද? වැහිච්ච බව ඇයි ප්‍රකට නැත්තේ? දෙවෙනි ප්‍රශ්නේ. වැහිච්ච බව ඇයි ප්‍රකට නැත්තේ? තුන්වෙනි ප්‍රශ්නේ, ලෝකේ තැවරුනේ කොහෙද? හතරවෙනි ප්‍රශ්නේ, ඒ නිසා මුණ ගැහෙන මහ බය මොකක්ද? දැන් අපි මේ ප්‍රශ්න හතරට බුදුහාමුදුරන්ගේ පිළිතුරු සාකච්ඡා කරමු. ලෝකේ වැහිලා මොකෙන්ද වැහුනේ? අවිද්‍යාවෙන්. අවිජ්ජාය නිවුතෝ ලෝකෝ, ලෝකේ වැහුනේ මොකෙන්ද? අවිද්‍යාවෙන්. අවිද්‍යාවෙන් ලෝකේ වැහිලා කියලා ප්‍රකට නොවන්නට හේතුව මොකක්ද? ඔව්. දැන් අපිට මෙතනින් එහා පැත්ත, බුදුරජාන් වහන්සේ වැඩ ඉන්න තැනින් එහා පැත්ත පේන්නේ නැත්තේ ඇයි? මොකෙන්ද වැහිලා තියෙන්නේ? බිත්තියෙන් විතරක් නෙවෙයි, කර්ටන් එකකුත් දාලා. හරි, ෂෝක් උදාහරණයක්. බිත්තියකුත් බැඳලා තව කර්ටන් එකකුත් දාලා. ඒ නිසා තමයි හැමතැනම අපිට අර පැත්ත පේන්නේ නැත්තේ. හරි නේද? අජිත මානවක අහනවා, ලෝකේ වැහුනේ අවිද්‍යාවෙන් කියලා ඇයි මිනිසුන්ට ප්‍රකට වෙන්නේ නැත්තේ? මේ වගේ තාපයක් ඇති. මොකක්ද ඒ තාපය? ජීවිතයේ. ඔව්. හරි, අපි ඉස්සලා උදාහරණයකට යමුකෝ. කේක් කන්න ආසයිද? ඔන්න මං හොද්ද අයිසිං කේක් එකක් ගෙනල්ලා මෙතනින් තියෙනවා. අම්මෝ ලොකු දෙයක් ආම්තරනේ. බණ යුරුනම දෙන්නද? දැන් ඔන්න දැන් අයිසිං කේක් එකක් ගෙනාවා. අයිසිං කේක් එකක් ගෙනල්ලා දැන් මේසෙ උඩින් තියෙනවා. දැන් හොද්දට හිතන්න. දැන් ඔබේ හිතේ පහළ වෙන්නේ, දැන් සිතුවිලිනේ පහළ වෙන්නේ. මොකක්ද ගෙනල්ලා තිබුවේ? බණෙන් පස්සේ දෙයිද නැනේ? දුන්න නැතිනම් ඔය කේක් වර්ගයේ හරිම රසයි. දුන්න නැතිනම් මම යනකොට එකක් අරගෙන යනවා. දැන් ඔබ මේසෙ උඩ කේක් එකක් තියෙනවා කියනකොට ඔබේ හිතට ඇති වුණේ මොකක්ද? ආශාවක් ආවා. මොනව කන්නද? මොන කේක් කන්නද? අයිසිං කේක් කන්න. කොහෙ තියෙන කේක් කන්නද? නෑ, ඔන්න බොරුවක් කිව්වා. මේ කේක් කන්න නෙමෙයි. ඔබ දැන් මේ කේක් එක කාලත් නෑ, තාම දීලත් නෑ, ඒ ජාතිකක් අරගෙන ගියෙත් නෑ. හැබැයි මේ සෙවුඩ තියෙන කේක් කන්න ආසාවක් ආවා කිව්වා. දැන් ඔන්න ප්‍රඥාවෙන් බලන්න, මං ඔබට අර බාසුන් නැහේගේ රියදුරුගේ උපමාවකුත් දුන්නනේ. දැන් මේසේ උඩ කේක් ගෙඩියක් දැක්ක ගමන් ඔබ කිව්වා මේසේ උඩ තියෙන කේක් කන්න ආසාවක් ආවා කියලා. හිත ඇතුළට බලන්න, හිත ඇතුළට බලන්න.
මේ සිවුර තියෙන කේක් කාලද ඔය ආසාව ආවේ? එහෙනම් අන්න ඔන්න මට ඇහුණ වචනයක් ලස්සන. අතීතේ කාපු කේක් එකක් මේක දීලත් නෑ, බෙදලත් නෑ, මොකක්වත් නෑ. ඒ වුණාට ඔයා වැත්තොත් නිකන් රියදුරා වගේ උත්තර දුන්නේ. ඇතුළට බැලුවද? අන්න ජීවිතේ ප්‍රශ්න විසඳන තැන. දැන් ඔයාට බණ අද 28 වෙනි එකනේ. ඒ නිසා මම ඔය ඇත්තන්ගේ ප්‍රඥාවටම තමයි බණ කියන්නේ. 28ක් හතක් අහලා 28 වෙනි එකේ නිවනටම අරමුණු කළා. ගෙදරින් ආවේ අද නිවන් දකින්න කියලාද? අද නම් 28 වෙනි බණ අහලා නිවන් දකින්නමයි කියලා ගෙදරින් එළියට අඩිය තියපයි ඉන්නව නම් අතුස්සන බලන්න. 28ක් අහන 27 වෙනි එකේ 8 වෙනි එකේවත් නිවන් දකින්නවා කියලා එළියට බැසද? සිතුවිලි දිහා බලන්න. සිතුවිලි දිහා බලන්න. දැන් මේසේ උඩ තියෙන අයිසින් කේක් එක දැක්ක ගමන් ඔබේ හිත ගියේ කොහෙටද? කොහෙටද ගියේ? අතීතයට ගියා. අතීතයට ගිහිල්ලා අතීතයෙන් ඉල්ලනවා මොකක්ද? කේක්? නෑ නෑ, අතීතේ ඔය වගේ කේක් එකක රස දැනගatti කෙනෙක් මං. දැන් ආසාවක් ආවා ඒ කේක් වින්ද ඇති ඔය. ඔව් ඔව්. ආ හරි හරි හරි. ඔන්න දැන් ඇහෙන් දැක්කා නේ කේක් කියන ශබ්දය ඇහුනේ. මෙතන ඇති කේක් ගෙඩියකුත් නැහැ. හැබැයි දැන් හිතින් හදාගත කේක් ගෙඩිය. දැන් ඊට පස්සේ අතීතේ විඳපු රස අනාගතයට ඉල්ලනවා. ඉල්ලනවද නැද්ද? දැන් ඔබට ප්‍රශ්න වැඩිද අඩුද? ඇයි? කොහෙද ඉන්නේ? අතීතේ. ඉල්ලන්නේ කොහෙද? අනාගතේ. නැති වුණේ මොකක්ද? හැබැයි බුදුහාමුදුරුවෝ දේශනා කළේ කොහෙ ඉන්න කියලාද? වර්තමානයේ. නිවන් හම්බෙන්නෙත් නැත්තේ කේක් එකත් එක්ක ගිහිල්ලනේ අතීතේට. එහෙනම් ඔන්න ප්‍රශ්නයක් හම්බ වුණාම කේක් කන්න ඕනේ කියලා හිතන්නේ නැතුව මොකද කරන්න ඕනේ? කන්න ඕනේ කියන සිතුවිල්ල ආවේ ඇයි? අතීතේ මේ කේක් කාලා රස විඳලා ඒ රසය තමයි මේ දැන් මේ සිතුවිල්ල හැදුවේ. නැතිනම් මේ කේක් ගෙඩිය දෙන්නේ නැහැ කියලා දන්නවා. එහෙම එකකුත් නෙවෙයි කියලා දන්නවා. එහෙනම් ඔන්න ඔබ ප්‍රශ්නයක් දිහා බලන්නේ රියදුරා බලන විදිහට, මැකැනික් පාස් බලන විදිහටද? පෞ රියදුරෝ ටික ඇතුළට බලන්න ප්‍රශ්නෙ දිහා. විසඳුම් ඔබට ප්‍රශ්න නැද්ද විසඳගන්න? මම ඔක්කොම ප්‍රශ්න වලට විසඳුම් දෙන්නයි දාවේ. ලොකු දෙයක් අපේ හැමදේම නම් මගේ ප්‍රශ්න ටිකට ඉස්සෙල්ලාම තනි තනිව ප්‍රශ්න වලට උත්තර දෙන්න ගියොත් මම අපවත් වෙනකම් මෙතන ඉන්න වෙනවා. ඇයි ඒ? ඒ තරම් ප්‍රශ්න ගොඩක් තුල දෝලණය වෙන ඔබට බුදුහාමුදුරු දේශනා කරනවා තියෙන එකම ප්‍රශ්නයයි. අරමුණ දිහා. ලෝකේම කියන්නේ සිතුවිලි ගොඩක් කියලා අපි ඉගෙන ගත්තා. සිතම තමයි කර්ම රැස් කරන්න කියලා දැනගත්තා. එහෙනම් ප්‍රශ්නයක් මුණගැහෙනකොට ඒ ප්‍රශ්නේ ඇතුළට යන්න. දැන් ඔබට කේක් ගෙඩියක් ගැන කියනකොට ඔබේ හිතේ පහළ වුණේ මොකක්ද? අතීතේ රස වින්දා ඒ රස විඳපු එකේ මොකක්ද ඇති වුණේ? ආශාවක් ආවා ආයෙත් අනාගතේ කේක් ගන්න. හරිනේ? දැන් මොකක්ද ආවේ? ආශාවක් ආවා. දැන් ඔහොම මෙතෙන්ට කේක් ගෙඩියක් ගේන්නෙත් නැතුව වචන මාත්‍රයෙන් කියපු කේක් ගෙඩියෙන් දැන් ඔයත් කෙල උගුරු කීයක් ගිල්ලද? හිනාවේ හැටියට නම් තාමත් කේක් රසයට කෙල ගිලිනව. හරිද වැරදිද? ඇතුළට බලන්න. ඇතුළට බලන්න. හැබැයි මෙන්න දැන් රසය දැනෙනවා. දැන් ඔය මොකක්ද?
දිවෙන් වින්ද රසයක් පිළිබඳව නැවත උපදින ආශාව. මේ ආයතන හයෙන්ම නිරතුරුවම කරන්නේ මොකක්ද? ආශාවන් හදනවා. ඇහෙන් ඔබ කැමති ප්‍රිය රූප දකින්නද අප්‍රිය රූප දකින්නද? ප්‍රිය රූප දකින්න. කනෙන් ඔබ කැමති ප්‍රිය ශබ්ද අහන්නද? ඈ ඔන්න ප්‍රිය ශබ්දයක් ඇහෙන. කැමති මොන ශබ්ද අහන්නද? ප්‍රිය ශබ්ද අහන්න. නැහැයෙන් ඔබ කැමති ප්‍රිය ගන්ධ විඳින්න. දිවෙන් ඔබ කැමති ශරීරයෙන් ප්‍රිය ස්පර්ශ. මනසට ප්‍රිය ධම්ම. ඉල්ලන ඉල්ලන වෙලාවට මේවා දෙන්න පුළුවන් නම් හොඳද නරකද? හොඳ නෑ. දැන් කේක් කකා බණ අහන්න තියෙනවනම් නින්ද යන්නෙත් නෑ අපේ හාමුදුරනේ. බෙදන්න බෙදන්න. හොඳද නරකද? ආශාවන්ගෙන් අපි බැඳිලා ඉදි වුණු තාප්පේ මොකක්ද? ආශාව කියන තාප්පේ. ඉදි වෙලා නැද්ද? ඔන්න ඔය ආශාව නිසා කේක් ගෙනපු ගමන් අපිටත් ලැබෙනවා නම් හොඳයි. ආශාව කියන තාප්පේදී වුණා. ආශාවන් නිසා දැන් ගෙදර යනකොට මේ කේක් හම්බෙන්නේ නැති නිසා ඇත්තටම කේක් එකක් අරන් යන්න ඕනේද නැද්ද? බලනවා කඩේෙන් කඩේ බලනවා. ගමන ප්‍රමාද වෙනවද නැද්ද? ප්‍රමාදයි. ආශාවන් නිසා මොකද වෙන්නේ? පමාදෝ. ප්‍රමාද වෙනවද නැද්ද? ප්‍රමාද වෙනවා. ප්‍රමාද වෙනවා. දැන් ඇත්තටම බණ අහන්න ඕනේ මොන කාලෙටද? අවුරුදු සාමාන්‍ය කීයෙන් පස්සේද? හැටෙන් බණ අහන්න ඕනේ මොන කාලෙන් පස්සේද ජීවිතේ? ඈ 80ෙන් පස්සේ. කවදා ඉඳලාද බණ අහන්න ඕනේ? තරුණ කාලේ. තේරන කාලේ. වැටහෙන වෙලාවේ. ඔව්. දැන් එහෙනම් මේ ඔක්කොම ඇවිල්ලා ඉන්නේ වැටහෙන අය, තේරන අය. හොඳයි. දැන් බණ අහන්න ඕන කාලේ, හොඳට සිහියෙන් බණ අහන්න ඕන කාලේ, හිත හික්මවන්න ඕන කාලය අවුරුදු 80 පෙන්නම දෙන්නේ නෑ නෑ නෑ. පුංචි කාලේ ඉඳලා ওই මංගල සූත්‍රයේ තියෙන්නෙම අපේ කාල සටහන නේ. ඒකට කියන්නේ ජීවන කාල සටහන. බලන්න අසේවනාච බාලානං පණ්ඩිතානංච සේවනා පූජාච පූජනීයානං. පළවෙනි දශකයේ පළවෙනි පීරියඩ් එක මේ ටික ඉගෙන ගන්න ඕන. දෙවෙනි පීරියඩ් එක බාහු සච්ඡංච සිප්පංච විනයෝච සුසික්ඛිතෝ. දැන් ඒ බණ කියන වෙලාවක් නෙවෙයි නේ. හොඳට ශිල්ප ශාස්ත්‍ර ඉගෙන ගන්න ඕන ඊළඟ පීරියඩ් එක ජීවිතේ. හැබැයි ඔය හැම තැනකටම ධර්ම යෝනිද නැද්ද? ඕනයි. ඒ නිසා සත් ධර්මය අහන්න ඕනේ. හොඳට ඇහැ පෙනෙන, කන ඇහෙන, නැහැයට දිවට, ශරීරයට, මනසට දැනෙන වෙලාවේ. ඒ වාක්‍රිය වෙ ගියාට පස්සේ මොනව ඇහුණත් දැනෙන්නේ නැහැ. ඒ නිසා මහන්සි වෙන්න ඕන වෙලාවේ හාන්සි වෙන්න එපා. මහන්සි වෙන්න ඕන කාලේ හොඳට මහන්සි වෙන්න. හාන්සි වෙන්න ඕන කාලෙට මහන්සි වෙන්න බෑ. ඒ කාලෙට බණ අහන්න ඇවිල්ලා කොහෙට හරි හාන්සි වෙන්නම තමයි බලන්නේ. කණුවකට හරි බිත්තියකට හරි. දැන් අද හොඳයි මේ ශාලාවේ කවුරුත් හාන්සි දාපු අය නැහැ. මොකද හාන්සි වෙන කාලයයි නෙවෙයි ඇවිල්ලා තියෙන්නේ. ඈ ඉතින් අවුරුදු 80ක් විතර පැනනට පස්සේ ඉතින් හාන්සි වෙන්න ඕන කාලෙනේ. ඒ කාලට ඔය පුටුවක් නෙවෙයි, මොකක් තිබුණත් ඇඳ නෙවෙයි, මොනවා වුණත් හාන්සි වෙන්න ඕන වෙලාව. ඒ නිසා හාන්සි වෙන්න ඕන වෙලාවේ මහන්සි වෙන්න බෑ.
මහන්සි වෙන්න ඕන වෙලාවට හාන්සි වෙලත් බෑ. එහෙනම් නුවණින් ප්‍රඥාවෙන් ධර්මයේ විමසන්න හොඳට හැපෙනෙන්න ඕන. දැන් අපේ ඇහෙන් කනෙන් නැහයෙන් දිවෙන් ශරීරයෙන් මනසින් හදාගත්ත ආශාවන් කොච්චර උසට තියෙනවද? මූස ගැන කියන්න බෑ හාමුදුරනේ. අහස උසට නෑ නෑ නෑ. අහස නෙවෙයි අහස් දහසක් තිබුණත් ආශාවන්ගේ නම් සීමාවක් නෑ. අන්න තාප්පය. ඒ ආශාවන් නිසා අද බෑ හෙට වැස්ස. මේ බණහන වෙලාව නෙවෙයි. ඇත්තටම සමාජයේ රට හැදෙන්නෙම නැත්තේ අහන්න ඕන අය බණ අහන්නේ නැහැ. ලක්ෂ 10ක් 15ක් බණ අහනවා වෙන්න පුළුවන් ලංකාවේ. ඉතින් අනිත් ප්‍රජාව සියල්ලක්ම ධර්මයේ දන්නවනම් රටක් ජාතියක් කොච්චර ලස්සන වේද? ජීවිතේ ප්‍රශ්න දෙහක් කොහොම ලස්සනට බලයිද? එහෙමනම් භාග්‍යවතුන් වහන්සේගේ දර්ශනය දිහාවට නුවණින් කල්පනා කරලා බලන්ද ආශාවන් නිසාම ඊළඟට ඇති වෙන්නේ මොකක්ද? ප්‍රමාදය. ඒක හරියට මේ කර්ටන් එක වගේ. දැන් අවිද්‍යාවෙන් වැහිලා කියලා ලෝකේ පේනේද? නෑ. එහා පැත්ත පේන්නේ නැත්තේ මේ බුද්ධියයි කර්ටන් එකයි නිසා වගේ. අවිද්‍යාවෙන් වැහිච්ච ලෝකයේ ආශාව කියන තාප්පේ ඉදි කරලා ප්‍රමාදය කියන කර්ටන් එක දාලා දැන් ලෝකයේ අඳුරු බවක් නම් අපිට පේන්නේ නැහැ. දැන් බුදුහාමුදුරෝ දේශනා කරනවා ජීවිතයේ විවිධ ප්‍රශ්න ගැටලු මගහරවා ගන්නට ධර්මය කොහොමද අපේ ජීවිතයට කලපගන්නේ? දැන් හිතන්න අපේ ආශාව ප්‍රමාදයක් කොයි තරම් අපට ප්‍රබලව හේතු හදනවද කියනවනම් සංසාරය හදන්න අප්‍රමාණ සංසාර ගමනේ අපට දුක වේදනාවන් ඇති කරනවා. සාමාන්‍ය දුකක් තියෙනවද නැද්ද අපිට? සාමාන්‍ය දුක, අසහනය, අතෘප්තිය, අකමැත්ත, ඔය වගේවා තියෙනවද නැද්ද? දැන් ඔය ඉරියව්වට කැමැත්තෙන් දින්නේ අකමැත්තෙන්ද? සිල් අරගෙන ඉන්නේ කියන්නේ උත්තර. කැමැත්තෙන්ද අකමැත්තෙන්ද ඉන්නේ ඔය ඉරියව්වට? අකමැත්තෙන්. ඒත් ඉතින් බණ අහන වෙලාවනේ අකමැත්තෙන් හරි ඉන්නවා. දැන් සාමාන්‍ය ඔහොම දුක් තියෙනවද නැද්ද අපිට? තියෙනවා තියෙනවා. හිත ඇතුලේ බැඳිනු තෙරපුණු දුක් ගොඩාක් තියෙනවා. ඊළඟට දුක්ඛ දුක්ඛතා, විපරිණාම දුක්ඛතා, වෙනස් වීම නිසා ඇති වෙන දුක් තියෙනවද නැද්ද? තියෙනවා. මොනවද වෙනස් වෙන්නේ? වෙනස් වෙන්නේ මොනවද? හැමදේම වෙනස් වෙනවා. හැමදේම වෙනස් වෙන එක දුකක්ද? දැන් ඔබට ලෙඩක් තියෙනවා. ලෙඩ නැති වෙලා සුව වෙනවා. දුකක් ඈ? සැපක් තියෙනවද? එතන දුකක් තියෙනවද සැපක් තියෙනවද? ලෙඩ වෙලා ඉන්නවා දැන් නිරෝගී වෙනවා. දුකයිද සැපයිද? සැපයි. අන්න එහෙම බය නැතුව කියන්න. සැපයිද දුකයිද? සැපයි. ඒ වගේම කන් ඇහෙන්නේ නැතුව ඉන්නවා. දැන් ඇහෙන්න පටන් ගන්නවා. සැපයිද දුකයිද? ආ සැපයි. පේන්නේ නැති ඇහ කාචේ දැම්මට පස්සේ දැන් පේන්න පටන් ගන්නවා. සැපයිද දුකයිද? සැපයි. සැපයි සැපයි කියගෙන ගිහිල්ලා දැන් කොහේ වෙයිද වැටේද දන්නේ නැහැ කියලා බයකුත් තියෙන බව පේන මුළු වෙල. ඈ? දැන් ඇහැ පෙනෙන එක සැපයි කිව්වා, කන ඇහෙන එක සැපයි කිව්වා, ලෙඩ සුව වෙන එක සැපයි කිව්වා. දැන් එහෙනම්
සැපති එන්නේ ලෙඩ සුව වීමේද? දැන් අර රියදුරයි මැකැනික් බාසුයි වගේ හිතන්න ඕනේ. රියදුරා වගේ හිතුවොත් අහුවෙයි වැඩේට. මැකැනික් බාස් වගේ හිතන්න. ඇතුළට බලන්න මේ අහන ප්‍රශ්න දිහා. දැන් සැපයි කියලා දුක සැපක් වුණා. දුක සැපක් වුණා. කන ඇහෙන කනක් ලැබුණා. පෙනෙන ඇහක් ලැබුණා. කර්ම විපාක අනුව පෙනෙනවා ඇහෙනවා දැනෙනවා. දැන් ඇහෙන පෙනෙන දැනෙන එක සැපක්ද දුකක්ද? ඊට පස්සේ නිහඬ වුණා. හරි කපටි හැබැයි බලන්න ගියාමනේ. ඇහෙන පෙනෙන එක සැපයිද දුකයිද? සැපකුත් වෙනවා දුකකුත් වෙනවා. ආඳ වගේ ඊට පස්සේ ලිස්සල යනවා වැඩෙන්. තාවකාලික සැපක් තියෙනවලු. කොහෙද දන්නේ ඔක තියෙන්නේ? තාවකාලික සැපයක් තියෙනවලු. විපරිණාම දුක්ඛතා. වෙනස් වීම දුකයි. වයස වයස් ගත වෙන එක සැපයිද දුකයිද? දුකයි. සැපයිද? දැන් උත්තර දෙන්න බයයි වගේ. වයස් ගත වෙන එක සැපයිද දුකයිද? දුකයි. දැන් එහෙනම් බලමු ඈ. හොඳයි. වයස් ගත වෙන එක දුකයි. ඔබ වයසයිද තරුණයිද? වයස වුණත් තරුණයි කියන්න කැමතිද නැද්ද? කැමති. කැමති? ඔව් ඔව් කැමති. දැන් හිතන්න ලෙඩ සුව වෙන එක සැපයි කියලා අපිට හිතනවා. සැපෙන් ඉන්න එක ලෙඩ නොවෙන එක සැපක්ද දුකක්ද? ඒකත් සැපයි. නේ? ඇයි අපිට ඔහොම හිතෙන්නේ? ඇහෙන එක සැපක්, පෙනෙන එක සැපක් කියලා ඇයි අපිට හිතෙන්නේ? ඔව්, ආශාව දැන් කතා කරලා ඉවරයිනේ. අපට වෙනස් වීම පේන්නේ නැති නිසා. මොකක්ද පේන්නේ නැත්තේ? වෙනස් වීම පේන්නේ නැහැ. එහෙනම් ලෙඩ සුව වීමත් වයස්ගත වීමත් තරුණේක වශයෙන් සිටීමත් සැප නෙවෙයි. සැප තියෙන්නේ ඔය හැම තැනකම වෙනස් වෙන බව දැන සිටින කෙනාටයි. එයාට වයසකුත් නැහැ. අනේ ෂෝක් කියනන්නේ. එයාට වයසකුත් නැහැ. ඇයි? හැම මොහොතකම. දැන් අද දවසේ අර ඇක්සිඩන්ට් එකක් වෙලා තරුණ පුතෙක් මැරෙනවා. මේ හැම දවසකම හැබැයි තරුණ අය මැරෙනවා. හදිසි අනතුරු වෙලා මැරෙනවා. දැන් එයා හිතාගෙන හිටියා නම් 60න් පස්සේ මම බණ අහනවා කියලා හිතාගෙන හිටියා නම් සැපයිද දැන්? එහෙනම් එයා සැපයි කියලා අල්ලන්න අපට මේ ලෝකේ අවශ්‍ය කොතනකවත් නැහැ. නිරෝගීකමේ සැපයි කියලා අල්ලන්න කොතනකවත් නැහැ. නිරෝගී කෙනා ඊළඟට රෝගී වෙන්නට පුළුවන්. රෝගී කෙනා නිරෝගී වෙන්නට පුළුවන්. ඒ නිසා මේ ලෝකයේ සැප කියලා අල්ලන්න දෙයක් නැහැ. තියෙන්නේ ඇතිවීම සහ නැතිවීම විතරයි. ඊළඟට දුක්ඛ දුක්ඛතා, විපරිණාම දුක්ඛතා වෙනස දැනගන්නවා. විපරිණාම දුක්ඛතා ඊළඟට බුදුහාමුදුරෝ දේශනා කරනවා මේ දුකේ ස්වභාවය. දුකට හේතු විපරිණාමය නිසා ඇතිවෙන දුක. මේ විදිහින් දුක අපට ලං වෙලා අවිද්‍යාවෙන් වැහිච්ච ලෝකයේ අපිට මේ දුක් සමුදායම උරුම කරන හේතුව පෙනෙනවද? ඊළඟ අජිත මානවගේ ප්‍රශ්නය එකයි.
මේ ලෝකේ මේ දුක් වෙල තැවරි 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 ඉන්න හේතුව මොකක්ද? ඉපදීම. ඔව්. වේ විජ්ජා පමාදා නප්පකාසති. ආශාවම් ප්‍රමාදයන් නිසා වැහිච්ච බව පෙනෙන්නේ නැහැ. ඊළඟට බුදුරජාන් වහන්සේගේ පිළිතුර තමයි මේ ලෝකයේ තැවරුනේ චබ්බාබි ලේපනම් භූමි මානවකේනි මේ ලෝකේ තැවරිලා තියෙන්නේ තණ්හාවේ. තණ්හාවේ තැවරිච්ච අපි කොහොල්ල ඇගුලියක් වගේ ගැලවෙන්න බැරිව මේ සංසාරයේ තුලම බැඳිලා ඉන්නවා. ඇලිලා ඉන්නවා. එහෙනම් මේ කුමකද මේ තැවරිලා තියෙන්නේ? ඇයි ලෙඩ සනීප වෙනකොට ඒක සැපයි කියලා හිතුවේ? ඇහැපෙනකොට ඒක සැපයක් කියලා දැනෙන්නේ ඇයි? තණ්හාව නිසා. එහෙනම් මේ ලෝකේ තැවරිලා තියෙන්නේ කොහෙද? තණ්හාවේ. දැන් ඔබට තණ්හාවේ තැවරිච්ච ලෝකේ ගැන මානසිකාර තියෙනවද? අපි සරලවම ගමුකෝ. ඔබට පුළුවන් ද හොඳ රසට ව්‍යංජනයක් හදන්න? බැ? කොහොමද හදන්නේ? අපි කියමුකෝ ඔන්න හදන ව්‍යංජනේ කියන්නේ මොකක්ද කියලා. කටිනේට හදන එක කියන්නේ. මොකක්ද හදන්න ඉන්නේ? ඈ? කුත් නැති වෙයි වගේ මට පේන විදිහට මේ පරදාන්ට ආවද? පරිප්පුවක් හරියට හරි. කවුරුත් දන්න පරිප්පු කවුරුත් අදලා තියෙන පරිප්පුවක් තමයි අද දෙන්න හදන්නේ. ඔන්න මේ පාර කටින පින්කමට පරිප්පු තියෙනවා එහෙනම්. දැන් ඔන්න පරිප්පු ව්‍යංජනේ හදනකොට මේකට අවශ්‍ය කරන දේවල් දානවා. දැන් එක එක ಜಾති දානවා. දැන් ඔන්න හොඳට හදන්න ඈ. දැන් හිතෙන් හදන්නේ මොකක්ද දැන් මේ? කවුරුත් දන්න එක. මටත් පුළුවන් පරිප්පු හදන්න ඈ. ඔන්න දැන් පරිප්පු ව්‍යංජනේ හදනකොට අවශ්‍ය කරන ආම්පන්න එකට දානවා. දාලා ඔන්න ටිකක් අරන් රස බලනවා. ලුණු අඩුයි. ලුණු දැම්මා. තවත් අඩුයි. මොනවද? මිරිස් ටිකකුත් දැම්මා. ඈ? තව මොනවද? කරපිංචා රම්පේ. ඈ? අම්මෝ ඔය ඔය ඇහෙන්නේ? දැන් ඔය ඇත්තෝ රසට හැදුවා මොකක්ද? පරිප්පුවක්. දැන් හිත මොකද කළේ? පරිප්පුවට ඕන ඒවා දාන්න මනසිකාර කළාද නැද්ද? මනසිකාර කළාද නැද්ද? මනසිකාර කළා. දැන් මනසිකාර කරලා මනසිකාර කරලා හිතලා හිතලා හදපු පරිප්පු ව්‍යංජනේ නම් හරිම රසයි. දැන් ඔන්න අවසානට හරි නල්ල රුසි නේ. අම්මෝ හරිම රසයි. දැන් මේක තමයි හොඳම පරිප්පුව. මොකද්ද පහළ වෙච්ච මානසිකාරේ? ඈ? පරිප්පු මානසිකාරේ. හරියටම හරි. යෝනිසෝ මානසිකාරේවත් අයෝනිසෝ මානසිකාරේවත් නෙවෙයි. ඔබට හොඳ ඔන්න අලුත් මනසිකාරයකුත් හැදුනා. මොකද්ද මනසිකාරය? පරිප්පු මනසිකාරය. දැන් හොඳ පරිප්පුවක් හැදුනේ මොකක් නිසාද? මොකක් නිසාද? පරිප්පු මනසිකාරය නිසානේ. ඇයි? හිතල රම්පේ දැම්මා, කරපිංචා දැම්මා, උම්මලකට දැම්මා, දාන්න ඕන ඔක්කොම දාලා දැන් රසම රස පරිප්පුවක් හැදුනා. මහන්සිද? පරිප්පු වෙලා? දැන් හිතන්න. නිවන් දකින්නත් ඕනේ මොනවද? දුක ගැන අවබෝධ කරන මානසිකාරයක්. හැමදාම දුක, දුකට හේතුව, දුක නැති කිරීම, දුක නැති කිරීමේ මාර්ගය ගැන මානසිකාර කරනවද?
බණ ඉවරෙච්ච ගමන්ගේ මානසිකාරේ හිටයි. භාගයට තැම්බිච් එක වගේ අතහරිනවා. 27ක් මැහුවා අද 28 වෙනි එකත් අහනවා. හැබැයි තාමත් රසය ඇවිල්ලා නැහැ. ධර්ම මානසිකාරය ඇවිල්ලා නැහැ. එහෙනම් ධර්මයෙන් තුලිනුත් මොකද කරන්න ඕනේ? නිතරම නිතරම මානසිකාර කරමින් ඔබේ එදිනෙදා ජීවිතයට ධර්මය ගලපන්න ඕනේ. අපි වෙනට ධර්මය ගලපන්නේ කාටද? ශිෂ්‍ය. ඔයාට නම් නියමට ගැලපෙනවා බණ ටික. ආවේ නැහනේ. දැන් මං අහලා මං කාටද ගලපන්නේ? අනුන්ට. මේ බණ කියන්නේ මං ඔබට නෙවෙයි. එහෙනම් කාටද? මට මං බණ කියාගන්නේ. බණ කියන ගමන් මේ ධර්මය කවුද දේශනා කළේ? අන්නර හාමුදුරුවෝ අපිට බණක් කියලා ගියයි හාමුදුරුවෝ නම් කියයි. අපිනේ වැඩේ දන්නේ කරන්න බෑ කියලා. නෑ නෑ. ඔය ඇත්තන්ට විතරක් නෙවෙයි මේ සද්ධර්මය. ගිහි පැවිදි අපි හැමෝටම අපි හැමෝම අපි දිහා බලන්න ඕන. එහෙනම් මේ බණ කාටද? තමන්ට. අපි ලෝකේ වැඩියෙන්ම බණින්නේ කාටද? තමන්ට. බණි තමන්ට. කාටද වැඩිපුරම බණින්නේ? අනුන්ට. වැඩිපුරම බණින්නේ අතරිනුත් අල්ලපු. වැරදි වැරදි වැරදි. මට වැරදුනාද මන් දන්නේ. වැඩිපුරම බණින්නේ කාටද? අනුන්ට. දැන් ඔබ වැඩියෙන්ම ජීවිතේ බණින්නේ කාටද? අනුන්ටද තමන්ටද? ගෙදරදිත් බලන්නකෝ හැම වෙලාවෙම අම්මා බණින්නේ අම්මට නෙවෙයි අම්මා බැනගන්නේ අනුත් අයට. දැන් අද ඉඳලා තියරිය වෙනස් කරන්න ඕන. වැඩිපුරම බණින්න පටන් ගන්නද කාට? බණී ඔය කිව්වට. අන්න මානසිකාරේ හරියනවා නම් තමන්ගේ දෝෂේම දකින්න පටන් ගන්න ඕන. අන්න පරිපූර්ණ හොඳට හැදුනා වගේ ධර්ම මානසිකාරය හොඳට සකස් වෙලා නිවන කියන සැනසුම සාක්ෂාත් කරන්න ඔබ සුදුසෙක් ඉන්නවා. එහෙනම් දැන් ඔන්න වෙනස් කරන්න තීරයක් කිව්වා. දැන් කාටවත් බැනලා වැඩක් නැහැ. කාටද බනින්න ඕන? මෙතෙක් බැන්නේ අනුන්ට. අදෙන් පස්සේ බනින්නේ අනුන්ට. ඒකයි නිවන් හම්බෙන්නේ නැත්තේ. මෙතෙක් බැන්නේ කාටද? අනුන්ට. අදෙන් පස්සේ බනින්නේ ඒ දැන් බණ අහපු නිසානේ. දැන් බණ අහලා ඔව් දැන් තමන්ට කියලා කියා ගන්නවා. එකෙක් තමන්ට බනින්නේ නැහැ. දකින්නව නම් දකින්නේම අනිත් අයගේ දොස්ම තමයි. තමා වරදස නොදිස්නේ මෙර මා දොස්ම දිස්නේ. නැගිටිනකොටම දැන් තමන්ගේ වරද දකිද අනුන්ගේ වරද දකිද? මොන්න මේ හාමුදුරුවෝ පරීක්ෂා කළ බලාගෙන ඉදී නැගිටපු ගමම්ම දැක්කේ තමන්ගේ දෝෂයක්ද අනුන්ගේ දෝෂයක්ද? අනුන්ගේ දෝෂයක්. හොයන්නෙම අනුන්ගේ වැරදි තමන්ගේ වැරදි දිවේ. එහෙනම් නිවන තියෙන්නේ අනුන් ළඟද අපි ළඟද? නිවෙන්න ඕනේ කාටද? නිවීම සැනසීම හොයන්නේ කවුද? එහෙනම් ඇයි සාමාන්‍ය කෙනෙකුට බනින්නේ? බනින්නේ ඇයි? දන්නේ නැති වුණාට නිකන් බැනගෙන බැනගෙන යනවනේ. ළමයින්ට බනින්නේ ඇයි? හදා ගන්න. හරිද වැරදිද? ළමයින්ට බනින්නේ ඇයි? ඔය ඒකට බනින්නේ තමයි නැති නිසා මම කියන්නේ. ළමයින්ට බනින්නේ ඇයි? හදා ගන්න. නිතර නිතර බැනලා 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 හැදුවොත් හොඳට හැදෙනවද නැද්ද? හැදෙනවා. හොද්දක් වුණත් හොඳට කකාරලා හැදුවම රසයිද නැද්ද? රසයි රසයි. නේ? එහෙනම් බනින්න ඕනිද නැද්ද? මොකටද බනින්නේ? හදාගන්න. දැන් ලෝකේ හදලා වැඩක් තියෙද මං හැදෙන්න ඕනේ? එහෙනම් මම මට බනින්න පටන් ගන්න ඇයි? මම හැදෙන්න.
මගේ ආශාවන් දැනගන්න මගේ ප්‍රමාදයන් දැනගන්න ඇත්තටම මම තවමත් මේ සංසාර ගමනේ ප්‍රමාදයිද ඔව් තවමත් මං හදන්නේ සංසාරයක්ද නැත් සංසාරයක් එහෙනම් සසරක් කදන මට දුක නැති වෙයිද දුක ඇති වෙයිද නෑ දුක තියෙනවා හැම හේතුවකටම හැම ප්‍රශ්නයකටම යටට ඇතුළට ගිහිල්ලා බලන්න හේතුව මොකක්ද සසර එකම ප්‍රශ්නය තියෙන්නේ සසර නැති කළා නම් ඔබ හැම ප්‍රශ්නයක්ම විසඳගත්තා කේක් ප්‍රශ්නේ විතරක් නෙවෙයි එහෙනම් හැම තැනකම අපි බැඳුනේ මොකෙන්ද තණ්හාවෙන් තණ්හාවෙන් බැඳිච්ච අපට ඔන්න බලන්න ප්‍රශ්න ටික ආපහුගම බලන්න ලෝකේ වැහුනේ කුමකින්ද උත්තර කියන්නේ අවිද්‍යාව වැහිච්ච බව ප්‍රකට නැත්තේ ඇයි ආශාවන් සහ ප්‍රමාදයන් නිසා ලෝකෙ තැවරුණේ කුමකද තණ්හාවේ ඒ නිසා අපට හම්බ වෙන්නේ මොකක්ද දුක්ඛ මස්ස මහබ්බය දුක්ඛම හම්බ වෙනවා දැනුත් දුකෙන් නේද ඉන්නේ සැපෙන් මම මූණ බැලුවම නිකන් පේනවා නිකන් මොකක්ද නොලැබිච්ච දෙයක් ගැන මහා දුකක් තියෙනවා මොකක්ද ඔබට නොලැබිච්ච දේ සැනසීම නිවන ඇත්තටම ඔය නිහඬ භවයේ රහස අපටත් මේ දුකින් මිදෙන්න ඕනේ මේ ගෞතම බුදුහාමුදුරන්ගේ ශාසනයට ඔබ අප එකතු වුණේ ඒ නිසාමයි ප්‍රශ්න ඕන තරම් අපේ ඉස්සරහා සකස් වේවි ඒ හැම ප්‍රශ්නයක් දිහාම බලන්න ඕනේ කොහොමද ඔව් හොඳයි නැතිනම් අපිට හම්බ වෙන්නේ මොකක්ද දුක දැන් පුංචි උදාහරණයකින් දේශනාව අවසන් කරන්න යන්නේ නැතිනම් රතු කට්ට පනින්න පුළුවන් තාම නැහැ එහෙනම් ඉලි වෙනකම් බණ කියන්න ඒක කමන්නේ වැඩේ යනකොට තමයි බලා ගන්න පුළුවන් ආයේ ඉතින් ගුණසේකර ආරාමේ බණ කියලා හමාරයි හොඳයි හිතන්න ඉතාම විචිත්‍රවත් විසිතුරු දැක්කාම සිත පිනවන හිතට සුවය ගෙනෙන සහනය ගෙනෙන හිත අලවන සුවයම ඇති කරන ඉතාම විචිත්‍රවත් වූ ලස්සන දිව්‍යමය රූපයක් තියෙනවා. ඔන්න ගෙනල්ලා මං දකුණු පැත්තෙන් තියුවා. තාම විසිතුරුයි. ලස්සනයි. දැක්කම ආපහු බලන්න හිතෙනවා. හරියට බුදුහාමුදුරු දිහා බැලුවා වගේ. මේ හැබැයි මේක දිව්‍ය රූපයක්. තාම විසිතුරුයි. වරක් බැලුවොත් තවත් වරක් හැරිලා බලන්නම හිතන තරම් ලස්සන රූපයක්. දැන් පේනව නේද? කොහෙද තියෙන්නේ? දකුණු පැත්තේ තියෙන්නේ. ඊළඟට තව රූපයක් මං අරන් එනවා. ඒ ගෙන්නන කලින් මේ රූපේ හදලා තියෙන ප්‍රමිතියත් කියලා ඉන්න ඕන. මේ රූපය මෙච්චර ලස්සන වුණාට මේක හදලා තියෙන්නේ ඉටිවලින්. ඒ තරම විසිතුරුයි. ඉටිපන්දම් දන්නවනේ? අන්න ඒ වගේ තමයි මේක හදලා තියෙන්නේ. වර්ණ ගන්වලා තාම විසිතුරුයි. ඔන්න කොයි පැත්තෙන් තියෙන්නේ? දකුණු පැත්තේ. සිහියෙන් ඈ? සිහියෙන් නේද ඉන්නේ? සිහියෙන්ද අසිහියෙන්ද? ජීවිතේ වැඩි හරියක් සිහියෙන්ද අසිහියෙන්ද? සිහියෙන්? ආ මං හිතේ සිල්පදෙත් ඉවරයි කියලා. ජීවිතේ වැඩි හරියක් අසිහියෙන්. හැබැයි දැන් ඉන්න ඕන සිහියෙන්. මොකක්ද මේ දකුණු පැත්තේ තියෙන්නේ? දිව්‍යමය රූපයක් ලස්සන විචිත්‍රවත් එක වම් පැත්තේ මං ගෙනලා තියන සිහියෙන් ඈ සිහියෙන් ඉන්න වම් පැත්තේ ගෙනලා තියනවා දත් විදාගත්ත දිව එළියට දාගත්ත දැක්ක ගමන් ඇස් පියවෙන බය උපදවන රැට හින්ද වෙන්නේ දන්නේ ඈ මහා භයානක යක්ෂ රූපයක්
Koi patent tiyenne? Vam patte. Eke pramitiyak kiyanne. Eka hadala tiyenne iti wali. Me roopa dekema pramana eka ha samanai. Lassana saha kathai wenasa. Hondai. Bana avasan karanne hadanne. Me roopa deken ekak hondatama bana hapu kenata thiyena. හැමෝම හොඳට බණ ඇහුවා නේද? දැන් ජීවිතේ ප්‍රශ්නයක් දෙහා ඇතුළට බලන විදිය පේනවා නේද? ආ. එහෙනම් දැන් හොඳටම බණ අහපු අය තමයි මේ ඔක්කොම. නරකට බණ අහපු කවුරුත් නැහැ. අන්න අරයා වගේ කියන්නේ නිදාගත් කෙනෙක්වත් නැහැ පෙන්වන්න. ඈ? හරි. ඔබට ඕනේ මේ රූප දෙකෙන් මොන රූපේද බොරු කියන්නේ නැතුව ඇත්ත කියන්නේ? දිව්‍ය රූපේද යක්ෂ රූපේද? එකක්වත් එපා මොන රූපේද ඕනේ මං කිව්වේ කපටි බනහන ගමන් කියලා කපටිකම නැතුව උත්තර දෙන්න බලන්න ඇත්තටම ඔබ යම් තැනකට ගියොත් විසිතුරු දෙයක් ගන්න ගියොත් ඔබ ගන්නේ මොන එකද මේ දෙකෙන් මොන රූපේද ඕනේ දිව්‍ය රූපේ යක්ෂ රූපේ පාද කාටවත් දල විදාගත දරයට හීනෙට පේන එක එපාද එපා එහෙනම් ඕනේ මොකක්ද දැන් කොහොමද වැඩේ කරන්නේ එකයි තියෙන්නේ හැමෝමත් හොඳට බණ ඇහුවා දායකත්වයට දෙනවද පොඩි හාමුදුරු දෙන්නත් බණ ඇහුවා ඒ දෙනමට දෙනවද මේක බෙදන්න ගියොත් නම් මහ ප්‍රශ්න ගොඩක් ඒ නිසා තමයි මේ රූප දෙක ගෙනාවේ ඉටියෙන් ඉටි වලින් ගෙනාවේ ඒ නිසා මේ දැල්විය හැකි. හා. දැන් එහෙනම් හැමෝගෙම හිත හැමෝටම ආලෝකය ලැබෙන ලෙස රූප දෙකම අපි දැල්වෙනවා. එකගයිනේ. මොකද එක්කෙනෙකුට දීලා කොහොමද ඉතින් බේරෙන්නේ? ප්‍රශ්න ඔන්න දැන් ප්‍රශ්න විසඳුණාද නැද්ද? හැමෝටම මේ රූපේ නොලැබුණත් ආලෝකය ලැබෙන ලෙසින් දැල්වා තිබෙනවා නේ කමක් නැහැ. මම කැමැති රූපේ දැල්විලා යනවා. හිත හරි වේගවත් සිතේ පහළ වෙන්නේ මොනවද සිතුවිලි මොන පාටද නැහ සිතුවිලි වලට පාට තියෙනවද පාට වලට අගයක් තියෙනවද අගයට ශක්තියක් තියෙනවද චේතනා බනහන්නවද චේතනා හම්බික්කවේ කම්මං වදාමි දැන් චේතනා දිහා බලන්න චේතනා කියන්නේ බනහන්න ආපු චේතනා නෙවෙයි ඔබේ චේතනා දිහා බලන්න. ඊට පස්සේ ඒකත් වෙනස් පැත්තකට ගණිත දන්නේ. ඔබේ චේතනා දිහා බලන්න. චේතනා දිහා බලලා මේ පහන මේ ඉටි රූපය දැල්විලා අවසන් වුණා කියලා හිතන්න දැන්. වේගෙන් දැල්වලා ගිහිල්ලා ඉටි රූපය දැල්වලා ගිහිල්ලා ඉටි ටික ගලාගෙන ගිහිල්ලා ඒ ඉටි මත දැල්ලුණු නූලේ කළු පාට තිතක් සහිතව ඉතිරි වෙලා තියෙනවා. යක්ෂ රූපයක් දැල්වලා ගිහිල්ලා ඉටි ටික ගලාගෙන ගිහිල්ලා ඒ ඉටි මත කළු පාට තිතක් සහිත දැල්ලුණු නූල තියෙනවා. දැන් වම් පසයි දකුණු පසයි හොඳට බලන්න. දැන් ඔබට ඕනේ මොන ඉටි ගොඩද? මොන ඉටි ගොඩද ඕනේ? මොන හිටියක්වත් ඕනේ ප්‍රශ්න විසඳලාද නැද්ද එහෙනම් ජීවිතේ ඔබේ ඇහ අභියසට එන ප්‍රශ්න දිහා ඇතුළට බලන්න කන අභියසට එන ප්‍රශ්න දිහා ඇතුළට බලන්න නැහැය දිව ශරීරය මනස අභියසට එන ප්‍රශ්න දිහා ඇතුළට බලන්න දැන් ප්‍රශ්න විසඳෙයිද නැද්ද විසඳෙනවා දොස් දැක ඔබට දොස් කියන්න පටන් ගන්න හොන්තට බණින් අදරයට ගිහිල්ලා කාටද තමන්ට හොන්තට කට ඇරලා බණින්ද රාගය අභියස ද්වේෂය අභියස මෝහය අභියස වෛරය අභියස රතු කට පණිනකොට දැන් කාටවත් බණින්නේ නැහැ තමන්ට බණින්න පටන්ගෙන
තමා දෝෂය දැක තමන්ගේ හිසට තමා සෙවණල්ලක් වෙනවා. තමා හිසට තම අතමය අනුන් බලා සිටියොත් වෙයි. සැනසිල්ල? ආ වෙනසිල්ල. අපි සැනසිල්ල හොයාගෙන අනිත් අයට බනින්නේ. හැබැයි එකතන සැනසිල්ලක් නෑ, වෙනසිල්ලයි තියෙන්නේ. ඒ නිසා තමා හිසට තම අතමය සෙවණැල්ල බුදුන් දේශනා කොට වදාලා අත්තාහි යත්ත නෝනාතෝ කෝහිනාසෝ පරෝසියා. තමන්ට පිහිට තමන් පමණයි. ඔබේ හැම ප්‍රශ්නයක්ම ගොනු වෙලා තියෙන්නේ ඔබ වටා. දැන් ප්‍රශ්න තියෙනවද ජීවිතේ? 1000ක් ප්‍රශ්න අස්සේ එකම ප්‍රශ්නයකින් සියල්ල විසඳෙන බව දැන සිටින්න. අවබෝධයේ තරමට ඔබ නිවනට සමීපයි. දැන් ඔය කොහොම කිව්වත් ඉටිනම් මොන ඉටියක්වත් ඕනේ නැහැ කිව්වට අන්න බලන්න හිත දිහා ඈ, මොන ඉටියක්වත් ඕනේ නැහැ කිව්වට මේ සම්මුතියේ නිකන් වචනයෙන් මවපු රූප අතරෙත් ඔබ ඉල්ලුවේ මොන රූපේද? අර ඒ කාම කෙනෙක්නම් කිව්වම අර මොකක්වත් ඕනේ නැහැ කියලා කපටි කමටද දන්නේ නැහැ. නෑ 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 නෑ, වංචක ධර්ම කියලා කොටසක් තියෙනවා. ඒසුත් ඒව කියන්න ගියා නම් හැබැයි අහුවනෝ කොහෙන් හරි. වංචක ධර්ම ඒවත් චිත්තෝපක්ලේශ. හිත හරිම අකීකරුයි. එයා අපිව රවටනවා. එයාට කියනවා මොකක් කියලාද? මායාකාරේ මායූපමාච විඥාන මෞංකාරේ ඉන්ද්‍රජාලිකේ. එයා ලෝකේ මවල මවල පෙන්නන මෙන්න ලස්සන, මෙන්න හැඩේ, මෙන්න සුන්දරත්වය, මෙන්න මිහිර පෙන්නන ගානට අපි රැවටෙනවා. ඒ නිසා මුලාවෙන් මිදෙන්න, සංසාර විමුක්තිය ලබන්න, නිවනට මඟ කියන මේ උතුම් දේශනයත් ඔබට නිවෙන්නටම උපකාර වේවා කියලා ඇහුවේ අජිත සූත්‍රය. ප්‍රශ්න හතරයි කියලා දුන්නේ. මේක ඉතින් තව ගොඩක් තියෙනවා. කැමතිනම් ඉලි වෙනකන් උනා කියන්න තරම් කාරණා තියෙනවා. බය වෙන්න එපා, කියන්නේ සතුටින් ඉන්න. නිවනට යන්න වීරිය ආරම්භ කරන්න. ඔබට මේ දෙසුමම ප්‍රමාණවත්. පරිප්පු හදන්න හොඳ මානසිකාරයක් තිබුණ නිසා ඒක හොඳ පරිප්පුවක් වුණා වගේ. නිවන් දකින්න මේ දේශනා 28න්ම හොඳට මානසිකාර හදාගන්න. ජීවිතේ ජය ගන්න. එදිනෙදා ඔබේ ප්‍රශ්න ගැටලු මග හරවාගෙන සැනසුම මේ ජීවිතය තුළම හදන්න. ඒක තමයි නිවීම. එසේ නිවන සැනසෙන හිත් උත්තම නිවනින් නිවි පහන් වෙනවා නිසකෙන්ම. ආකාසට්ඨා ච බුම්මත්ථා දේවා නාගා පුඤ්ඤං තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ශාසනං. ආකාසට්ඨා ච බුම්මත්ථා දේවා නාගා පුඤ්ඤං තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු දේශනං. ආකාසට්ඨා ච බුම්මත්ථා දේවා නාගා පුඤ්ඤං තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ත්වං සදාති. සියලු දෙනාටම උතුම් ධර්මාවබෝධයේම සැලසේවා. සුපත්ති.